ඉතින් අපේ channel එකෙන් ගොඩක් කට්ටි ඉල්ලලා තිබ්බේ මේ murder case ගැන කියන්න කියලා. ඉතින් මම අද අරන් ආවෙත් අන්න ඒ වගේ murder case එක. ඉතින් මේ murder case එක ඉන්දියාවේ ඒ කාලේ, ඒ කියන්නේ 2013 කාලේ ගොඩක් කට්ටි කතා බහට ලක් වුණ සත්‍ය සිදුවීමක්. ඉතින් මුළු ඉන්දියාවම කතා වෙන තත්ත්වෙට මේ කේස් එක පත් වෙන්න මේ කරේ කවුරුත් තරුණ පුද්ගලෙක් නෙමෙයි. මේ මිනිමරුන් නඩුවට මුල පාන්නේ අවුරුදු 71 මහල්ලෙක්. ඉතින් වයස අවුරුදු 71ක මහල්ලෙක් කියවම කොണ്ട හොඳටම තේරෙනවා ඇති ඒ එක්කෙනාට හරියට ඇවිදින්නත් බෑ කවුරු එක්කෙනෙක් තල්ලු කරොත් ඉක්මනට වැටෙනවා ඒ වගේ වයසක තමයි මේ මහල්ල ඉන්නේ ඒත් ඔයගොල්ලෝ හිතන්නේවත් නැතුව ඇති මුළු ඉන්දියාවම හොල්ලුපු කේස් එකක් මේ මර්ඩර් කේස් එක කරේ මේ මහල්ල කියලා ඉතින් මේ වයසක පුද්ගලයාගේ නම ඩොක්ටර් සෝම්නාත් 2013 වර්ෂයේ මේ ඩොක්ටර් සෝම්නාත්ගේ ගෙදරින් ඒ කියන්නේ මේ අවුරුදු 71ක මහල්ලගේ ගෙදරින් පොලිසිය ලොකු පෙට්ටියක් එළියට අරන් එනවා. ඉතින් මේ පෙට්ටිය ඇතුලේ ටිෆන් කැරියර්ස් 22ක් තියෙනවා. ඉතින් මේ ටිෆන් කැරියර්ස් 22ේම මස් තියෙනවා. උලන්ට හිතෙන්න පුළුවන් මොනවාරි චිකන් නැත්තම් බීෆ් නැත්තම් පෝක් මොනවාරි මස් වර්ගයක් ඇති කියලා. ඒත් ඔයගොල්ලන් හිතනා වගේ මේ ටිෆන් කැරියර්ස් වල තිබ්බේ සත්තුන්ගේ මස් නෙමෙයි මිනිස් මස්. ඒක මිනිස්සෙක්ව කෑලි 300කට කපලා මේ ටිෆන් කැරියර්ස් 22ේම දාලා තියලා තියෙනවා. එහෙනම් අද අපි වීඩියෝ කතා කරමු කවුද මේ අවුරුදු 71ක ඩොක්ටර් සෝම්නාත් කියන්නේ ඇයි එයා මේ වගේ මිනිහෙක්ව මරලා කෑලි 300කට කපලා මේ වගේ බොක්ස් වල දාලා තිබ්බේ මේ ඔක්කොම මේ වීඩියෝ කතා කරමු ඒ හින්දා මේ වීඩියෝ එක ඉවර නම්බර් ඉතින් මං ඉස්සෙල්ලාම කිව්වා වගේ මේ මිනිමරුම කරපු පුද්ගලයාගේ වයස අවුරුදු 71ක් මේ වයසක පුද්ගලයා ඇවිල්ලා ආමි ඩොක්ටර් කෙනෙක් 1971 වර්ෂයේ ආමිකට ජොයින් වෙන මෙයා 1972 වර්ෂයේ කසාද බඳිනවා. ඒ වගේම තමයි මම කසාද බඳින එක්කෙනාගේ නම ඇවිල්ලා උෂා ශ්‍රී. ඉතින් මේ උෂා ශ්‍රී කියන එක්කෙනා ඇවිල්ලා ඔඩිසි ඩාන්සර් කෙනෙක්. ඒ වගේම තමයි මේ දෙන්න ළමයි දෙන්නෙක් ඉපදෙනවා එක්කෙනෙක් ඇවිල්ලා පුතෙක් අනෙත් එක්කෙනා දුවෙක්. 1992 මේ සෝම්නාත් කියන පුද්ගලයා එයාගේ ආමේ කියන රිටයර් වෙනවා විශ්‍රාම ගන්නවා. ඒ වගේම තමයි පස්සේ මේගොල්ලන්ගේ ළමයි දෙන්න රට යනවා. දුව යන්නේ ඩුබයි වලට, ඒ වගේම තමයි පුතා යන්නේ ඇමරිකාවට. පස්සේ මේගොල්ලන්ගේ ළමයි දෙන්නම රට ගියාට පස්සේ මේ මහලු යෝල තනියෙන් තමයි ජීවත් වෙන්නේ මේගොල්ලන් ගෙදර. ඉතින් මේ දෙන්න වයසක හින්දාත් මේ දෙන්න තනියෙන් හින්නේ ඉන්න මේගොල්ලන් ගෙදර වැඩ කරන දෙන්නෙක් හිටියා. කෙනෙක් ඇවිල්ලා ගෙවැත්ත වැඩ කරන කෙනෙක්, අනිත් එක්කෙනා ඇවිල්ලා ගේ ඇතුලේ වැඩ කරන කෙනෙක්. ඉතින් මේගොල්ලන් ගෙදරම පිටිපස්සේ තියෙන ගෙස්ට් හවුස් එකක්. ඉතින් මේ ගෙස්ට් හවුස් එකේ තමයි මේ ගෙදර වැඩ කරන එක්කෙනා නවතින්නේ. ඉතින් මේ සෝම්නාත් කියන පුද්ගලයාගේ බිරිඳත් කිරු ප්‍රදේශය තමයි ඉන්දියාවේ නයපල්ලි කියන ප්‍රදේශයේ. ඒ වගේම තමයි මේ සෝම්නාත් කියන වයසක පුද්ගලයා ආමේකින් විශ්‍රාම ගත්තත් නයපල්ලි වල තියෙන ප්‍රයිවට් හොස්පිටල් එක වැඩ කරලා තිනවා. විශේෂම දේ තමයි මේ සෝම්නාත් කියන පුද්ගලයා ෂෝට් ටෙම්පර්ඩ් කෙනෙක්. ඒ කියන්නේ යාට ඉක්මනට තරහ යන පුද්ගලෙක්. මේ හේතුව නිසාම යාගේ අසල් වැචුවත් එක්ක හැමතිස්සෙම රණ්ඩු ඇති කරගන්නවා. ඉතින් කවුරුත් හිතුවේ නැහැ මේ සෝම්නාත් කියන මේ පුද්ගලයා ෂෝට් ටෙම්පර්ඩ් කෙනෙක් වුණාට එයා මිනි මරන්න තරම් යයි කියලා කවුරුත්ම හිතුවේ නැහැ. මං ඉස්සෙල්ලා කිව්වා වගේ සෝම්නාත්ගේ ළමයි දෙන්නම හිටියේ රට. දුව හිටියේ ඩුබයි වල, ඒ වගේම තමයි ආගේ පුතා හිටියේ ඇමරිකාවේ. ඉතින් මේ ළමයි දෙන්නම මොකද කරන්නේ? ඒගොල්ලන් රට එන්නේ ඉඳ ඒගොල්ලන්ගේ අම්මගේ තාත්තගේ සැපතුක් අහන්න හැමදාම වගේ කෝල් කරනවා දෙන්නම. ඒ වගේම තමයි දුව සහ සෝම්නාත් අතර හැමතිස්සෙම ගැටුම් ඇති වෙලා තිනවා. මොකද දුව හැමතිස්සෙම වගේ කෝල් ගත්තම ඉඩමේ අයිති කාටද දෙන්නේ කියන දේවල් අහන්න නිසා. ඉතින් මේ දෙන්න හැමතිස්සෙම කෝල් කරගන්නේ නැහැලු. මේ නිසා ඒගොල්ලන්ට හැමතිස්සෙම කතා කරන්නේ ඇමරිකාවේ ඉන්නේ ඒගොල්ලන්ගේ පුතා. ඉතින් මේ ප්‍රශ්නේ පටන් ගන්න 2013 ජූනි මාසේ මුලදී. ඉතින් ඒ කාලය තුල සෝම්නාත්ගේ පුතා හැමතිස්සෙම කෝල් කරනකොට හැමතිස්සෙම පුතා එයාගේ අම්මගෙන අහන්න නිසා සෝම්නාත් හැමතිස්සෙම කියනවා එයාගේ බිරිඳ එක්ක නිදි නැත්තම් අසනීපයි නැත්තම් මොකක්රේ වැඩක් කරනවා නැත්තම් කඩේට ගියා කියලා කොහොම හරි පුතාට එයාගේ අම්මත් එක්ක කතා කරන්න දෙන්නේ නැතුව මේ සෝම්නාත් හැමතිස්සෙම වළක්වනවා. මේ අතරතුර සෝම්නාත්ලා ගෙදර නෑදෑ කට්ටියක් එනවා. ඉතින් ඒ නෑදෑ කට්ටිය ඇවිල්ලා අහනවා ඔයාගේ බිරිඳ කෝ කියලා. එතකොට සෝම්නාත් කියන්නේ එයාගේ දුව ගාවට ගියා කියලා නැත්තම් ඩුබයි වලට ගියා කියලා. ඉතින් මේ අතරතුර ආයෙත් සෝම්නාත්ගේ පුතා, ඒ කියන්නේ ඇමරිකාවේ ඉන්න පුතා හැමතිස්සෙම කෝල් කරලා අහනවා අම්ම කෝ කියලා. හැබැයි එහෙම කෝල් කරපු එකපාරකවත් ඒ පුතාට ඒගොල්ලන්ගේ අම්මත් එක්ක කතා කරන්න හම්බෙලා නැහැ. මේ වගේ දවස් 20ක් එක දිගට සෝම්නාත්ගේ පුතා කෝල් කරාම අම්ම කොහෙද කියලා අහද්දි කතා කරන්න හම්බෙන්නේම නැහැ. ඉතින් ඒගොල්ලන්ගේ පුතාට මේ ගැන සැකයක් එනවා. ඉතින් එයාගේ පුතා මොකද කරන්නේ? එයාගේ මාමගෙනට කෝල් කරලා කියනවා මාමේ මං හැමතිස්සෙම අම්මත් එක්ක කතා කරන්න යද්දී තාත්තා තමයි අන්තිම ෆෝන් එක ගන්නෙ. මට එක දිගට දවස් 20ක් මගේ අම්මත් එක්ක මට කතා කරන්න හම්බුන්නේ නැහැ කියලා කියනවා. ඒ වගේම තමයි කෝල් ගන්න හැම් පාරම කියනවා අම්මා එක්ක හඩේට ගිහලා නැත්නම් වැඩක් කරනව නිදි ඒ වගේ දේවල් කියලා කතා කරන එක වළක්වනවා කියනවා. ඒ වගේම තමයි ඒ පුතා කියනවා ඒ මාමට මාමේ මට ලොකු සැකයක් තියෙනවා මේ ගැන
පුළුවන් ගෙදරට ගිහිල්ලා බලන්න කියලා. ඉතින් ඒ මාමා මොකද කරන්නේ? තවත් නෑදෝ කීප දෙනෙක් එකගෙන සෝම්නාත්ලා ගෙදරට ගිහිල්ලා බලනවා. සෝම්නාත් මේ ගැන බලාපොරොත්තු වෙලාම නෑ. ඒ වගේම තමයි සෝම්නාත් මේ එක නෑදෑගෙනට අතුරට එන්න දීලා නෑ. ඒ වගේම තමයි දොර වාගෙට හැරලා කියලා තිනවා මගේ බින්දු උෂාශ්‍රී ඩුබයි ගිහිල්ලා. එයාගේ දුවගාවට ගිහිල්ලා කියලා තිනවා. ඉතින් එහේ ආපු නෑදෑ ඔක්කොම දන්නවා මේ උෂාශ්‍රී කියන එකේ නෑ නැත්තම් මේ සෝම්නාත් ගි බින්ද ඩුබා ගියේ නැහැ කියලා. මොකද සෝම්නාත් පුතා ඇමරිකාවෙන් ඉඳන් කෝල් කරලා මේ හැමදේම කියලා තිනවා. ඒ වගේම තමයි සෝම්නාත්ලා ගෙදරට ආපු හැම ණයදා කෙනෙක්ටම නෝට් වෙච්ච දෙයක් තමයි සෝම්නාත් එයාගේ දොර සම්පූර්ණයෙන්ම ඇරියේ නැහැ. ඒ වගේ තමයි ගේ ඇතුලෙන් අමුතු මීය මැරිච්ච ගඳක් කෙරෙලා තිනවා. ඉතින් ගේ ඇතුලෙන් ආපු මේ ගඳ නිසාම ණයදා ඔක්කොටම ලොකු සැකයක් එනවා. ඉතින් ඒ කට්ටිය මොකද කරන්නේ? පොලිස් ස්ටේෂන් එකට ගිහිල්ලා මේ වෙච්ච දේවල් ඔක්කොම කියනවා. ඉතින් මේ නෑදෑය කට්ටිය පොලිස් ස්ටේෂන්නේ කම්ප්ලේන්ට් එකක් කාට පස්සේ පොලිසිය කට්ටිය සෝම්නාත්ලේ ගෙදරට එනවා. පොලිසිය ඇවිල්ලා සෝම්නාත්ගේ දොර තට්ටු කරනවා සෝම්නාත් දොර අරින්නෙම නැහැ. සෝම්නාත් දොර අරින්නේ නැතුව ගේ ඇතුළට වෙලා කූල් එකේ ඉඳන් ඉන්නවා. ඉතින් මේ නිසා පොලිසියට කරන්නම දෙයක් නැතුව පොලිසිය මොකද කරන්නේ? දොර කඩලා ඇතුළට එනවා. පොලිසිය දොර කඩලා ගේ ඇතුළට ආවට පස්සේ පොලිසියට ගේ ඇතුළෙන් ලොකු ගඳක් ඇවිල්ලා තියෙනවා. ඉතින් පොලිසිය මොකද කරන්නේ? මේ ගඳ කොහෙන්ද එන්නේ කියලා හොයන්න ගන්නවා ගේ පුරාම. ගේ පුරාම සර්ච් කරලා පස්සේ පොලිසියට හොයාගන්න හම් වෙනවා මේ ගඳ කොහෙන්ද එන්නේ කියලා. ඒ ගඳ එන්නේ ලොකු පෙට්ටියකින්. ඉතින් මේ පෙට්ටිය අරගෙන ඒගොල්ලන් ඇරලා බලද්දී ඒ පෙට්ටිය ඇතුලේ ටිෆන් කැරියර්ස් 22ක් තිබිලා තියෙනවා. ඉතින් මේ ටිෆන් කැරියර්ස් 22ම ඇරලා බලද්දී ඒ ටිෆන් කැරියර්ස් 22ෙම පොලිතින් කවරයකින් ඔතපු මිනිමස් තිබිලා තියෙනවා. වහම්බ පොලිසිය මොකද කරන්නේ? මේ ටිෆන් කැරියර්ස් 22ත් එක්ක මේ ලොකු බොක්ස් එක පරීක්ෂණ සඳහා යවනවා. මේක පරීක්ෂණ කරපු කඩේට හොයාගන්න හම් වෙනවා මේ කපලා තියෙන සම්පූර්ණ මිනිහෙක්ව. ඒ වගේම තමයි මේකේ පාඩ් දෙකක් අඩුයි කියලා කියනවා. එකක් මොළය, අනිත් එක තමයි පෙනහැලු. ඉතින් පරීක්ෂකවරු තව දෙයක් හඳුනා ගන්නවා මේ පීසස් ඔක්කොම ඇවිල්ලා උෂාශ්‍රීගේ. ඒ කියන්නේ සෝම්නාත් එක්ක අවුරුදු 42ක් එකට ජීවත් වුණ එයාගේ බිරිඳවම එයා කෑලි 300කට කපලා කියලා. ඒකත් කරලා තියෙන්නේ අවුරුදු 71ක මහල්ලෙක්. ඉතින් පොලිසියට ප්‍රශ්නාවක් එනවා. අවුරුදු 42ක් එකට ජීවත් වුණ සෝම්නාත්ට කොහමද එයාගේ බිරිඳව මේ වගේ කෑලි 300කට කපන්න හිතක් ආවේ? ඒ වගේම තමයි අවුරුදු 42ක් එකට හිටපු මෙගොල්ලන් හතර ආපු ගැටුව මොකද්ද? මේ ඔක්කොම පොලිසිය හොයන්න ගන්නවා. ඒ වගේම තමයි පරීක්ෂකවරු හොයාගන්න තව දෙයක් තමයි මේ සෝම්නාත්ගේ බිරිඳ උෂාශ්‍රී කියන එක්කෙනාව මරලා තියෙන්නේ 2013 ජූලි 3 වෙනිදා. ඒ වගේම තමයි තව දෙයක් හොයාගන්න හම් වෙනවා මේ උෂාශ්‍රී කියන එක්කෙනා මැරුවට පස්සේ එයාගේ සිරුරේ මේ කෑලි ටික පදම් කරලා තියන් ඉඳලා තියෙනවා කියලා. සාමාන්‍යයෙන් මල සිරුරව දවස් 20ක් තියෙනවා නම් ඒ ප්‍රදේශෙම ගඳ ගන්නවා. ඒත් සෝම්නාත්ගේ කේස් එකේදී මේ වගේ දෙයක් වුණේ නැහැ. සෝම්නාත්ගේ දොර අරිනකම් ඒ ගේ ඇතුලෙන් ඒ ගඳ ඇවිල්ලා නැහැ. ඒකට ප්‍රධානම හේතුව සෝම්නාත් එයාගේ බිරිඳව කෑලි 300කට කැපුවට පස්සේ හැම එකක්ම පදම් කරලා තිනවා. ඒ කියන්නේ ඒකට ඕන කිමිකල් ඔක්කොම ගණන්ලා ඒව ඔක්කොම හොඳට පදම් කරලා තිනවා. පොලිසිය සෝම්නාත්ගෙන් පරීක්ෂණ කරන්න පටන් ගත්තා. සෝම්නාත් දැනගත්තා එයාගේ බිරිඳව කපන්න පාවිච්චි කරපු ආයුධ ඔක්කොම පොලිසියට අවුවෙන්න ඇති කියලා. සෝම්නාත් හිතුව වගේම එයාගේ බිරිඳව කපන්න පාවිච්චි කරපු හැම ආයුධයක්ම පොලිසියට හම්බෙලා තිනවා. ඒ වගේම තමයි ඒ හැම ආයුධයකම උෂාශ්‍රීගේ DNA තිබිලා තිනවා. සෝම්නාත් ඕන්ලා තිබ්බා මේ කේස් එක වෙන පැත්තකට හරවන්න. සෝම්නාත් කියන්න ගත්තා මම මගේ බිරිඳව මැරුවේ නැහැ. මම පොරොන්දු වෙනවා මගේ බිරිඳව මම මැරුවේ නැහැ කියලා කියලා තිනවා. ඒ වගේම තමයි සෝම්නාත් කියලා තිනවා මගේ බිරිඳව මං කෑලි 300ට කපපුක ඇත්ත. ඒත් මගේ බිරිඳව මමනේ මැරුවේ. ඒ වගේම තමයි සෝම්නාත් කියනවා මගේ බිරිඳ සූසයිඩ් කරගත්තා. ඒ වගේම තමයි එයාට දෙවියෝ ගැන ලොකු විශ්වාසයක් තිබ්බා. එයාගේ ලොකු හීනයක් තිබ්බා. එයා මැරුණාට පස්සේ එයාගේ ඇඟේ හැම කොටසක්ම ඉන්දියාවේ තියෙන පූජනීය ස්ථානවල වල්ලන්න ඕනි කියලා. ඉතින් මගේ බිරිඳට තිබ්බ මේ ආශාව මට හැමතිස්සෙම කී කී ඉන්නවා. මගේ බිරිඳ සූසයිඩ් කරගත්තා. ඉතින් මට තිබ්බ ආශාව තමයි එයාගේ අන්තිම කැමැත්තට ඉෂ්ට කරන්න ඕන කියන එක. ඒ හින්දා මගේ බිරිඳව මං කෑලි 300ට කපලා පැකට් කරලා තිබ්බා එයාගේ ආශාව ඉෂ්ට කරන්න කියලා. පොලිසියට කියලා තියෙනවා. ඒ වගේම තමයි සෝම්නාත් කියනවා මගේ බිරිඳ ඇවිල්ලා සායි බාබාගේ ලොකු භක්තිකයෙක්. ඉතින් මම සූදානම් කරලා තිබ්බා එයාගේ ඇඟේ තියෙන කොටස් ඉන්දියාවේ හැමතරම තියෙන පූජනීය ස්ථාන තැන්වල වල්ලලා ඉතිරි කොටස් ටික ශ්‍රී රෙඩ්ඩි වල පුච්චන්න ඕන කියලා. ඉතින් ඒ වගේම තමයි මේ දේවල් කරන්න සායි බාබාගේ උපන්දිනය තමයි නියම දවස කියලා යාට හිතිලා ඒ හින්දා තමලු ඒ බිරිඳගේ ඇඟේ කොටස් ටික පදම් කරලා තිබ්බ කියලා පොලිසියට කියලා තියෙනවා. සෝම්නාත් දීපු මේ කට උත්තරෙන් පොලිසිය හැමෝම කට්ටිය පොදුමුණා. පොලිසියට උමලා තිබ්බේ උෂාශ්‍රී කියන එක්කෙනා සූසයිඩ් නෙමේ, මේ සෝම්නාත් කියන එක්කෙනා තමයි මැරුවේ කියලා පෙන්වන්න. මොකද උසාවියට මේක ඉදිරිපත් කරේ නැත්තම්
බෙනිෆිට් ඔෆ් ඩවුට් කියන එකකින් සෝම්නත් එලියට එන්න පුළුවන් කියලා. ඒත් පොලිසියේ තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි කෑලි 300ට කපපු ශරීරයක් කොහොමද හොයාගන්නේ සූසයිඩ් කරගත්ත කියලා. ඉතින් පොලිසිය මොකද කරන්න ගත්තේ? ඒගොල්ලෝගේ පරීක්ෂණය තවත් දීර්ඝ කළා. ඒ හින්දා රටවල් වල ඉන්න මේ සෝම්නත්ගේ ළමයි දෙන්නව ඉන්දියාවට ආයෙ ගෙන්නනවා. ඒ වගේම තමයි සෝම්නත් වැඩ කරපු හොස්පිටල් එකට ටියවයි, ඒ වගේම සෝම්නත්ගේ නෑදෑයන්වයි, සෝම්නත්ගේ අසල් වැසියන් ඔක්කොගෙමයි පොලිසිය පරීක්ෂණ කරන්න පටන් ගත්තා. සෝම්නාත්ගේ ගෙදර වැඩ කරන එක්කෙනා කියලා තිනවා ජූලි 3 තමයි උෂාශ්‍රී කියන එක්කෙනා මැරෙන්න ඇත්තේ කියලා. ඒකට එයා හේතුවක් විදිහට කියන්නේ මම සාමාන්‍යයෙන් මේ ගෙදරදී උයන්නේ නැහැ. ඒත් සෝම්නාත් මට එදා කිව්වා උයන්න කියලා. ඒ වගේම තමයි සෝම්නාත් කිව්වා එයාගේ බිරිඳ එයාගේ දුවගවට. ඒ කියන්නේ ඩුබායි වලට ගියා කියලා. ඒ වගේම තමයි වැඩ කරන එක්කෙනා තව දෙයක් කියලා තිනවා එයාට එදා ගේ ඇතුළේ කිසිම ගඳක් ඇවිල්ලා නැහැ. මොකද එදා තමයි මේ උෂාශ්‍රී කියන එක්කෙනා මාන්න ඇත්තේ කියලා. මේ වැඩ කරන එක්කෙනා කියනවා. ඒ වගේම තමයි හොස්පිටල් එකේ වැඩ කරන කට්ටියත් කියනවා සෝම්නාත්ගේ උපන්දිනේ තිබ්බේ ජූලි 3 වෙනිදාන් පස්සේ. ඒ කියන්නේ සෝම්නාත්ගේ බිරිඳ මැරුණාට පස්සේ. ඒ වුණාට සෝම්නාත් එදා හොස්පිටල් එකේ එයාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරනකොට එයාගේ මූණ කිසිම දුකක් තිබ්බේ නැහැ. එයා ගොඩක් සතුටින් එයාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරා කියලා ඒ හොස්පිටල් එකේ කට්ටිය කියලා දිනවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ ළමයි දෙන්නගෙන් ප්‍රශ්න කරනකොට කියලා තිනවා මේ සෝම්නාත් කියන එක්කෙනා මම අර ඉස්සලා කිව්ව වගේ ගොඩක් ෂෝට් ටෙම්පර්ඩ් කෙනෙක් කියලා. ඒ කියන්නේ ඉක්මනට තරහ යන කෙනෙක්ලු. දවසක් එයාගේ බිරිඳ උෂාශ්‍රී ටීවී බල බල ඉන්නකොට මේ සෝම්නාත් ඇවිල්ලා එකපාරට ටීවී එක පොලේ ගාලා කඩලා තිනවලු. ඒ වගේ තමයි පොලිසිය අසල් වැසියන්ගෙන් ප්‍රශ්න කරද්දී කියලා තිනවා මේ සෝම්නාත් කියන එක්කෙනා අපිත් එක්කත් හැමතිස්සෙම රණ්ඩු කරගන්නවා. එතකොට එයාට ගොඩක් තරහ යනවා කියලා තිනවා. පොලිසිය මෙච්චර දෙනකින් කට උත්තර අරගෙනත් පොලිසියට ඒගොල්ලන්ට ඕන උත්තරේ හම්බුන්නේ නැහැ. පොලිසියට ඕනලා තිබ්බේ උෂාශ්‍රී කියන එකේනා සූසයිඩ් කරගත්තේ නැහැ කියලා උසාවියට ඔප්පු කරන්න. ඉතින් ඒක සඳහා අවශ්‍ය උත්තර ටික පොලිසියට ටික කාලයකට පස්සේ ටික ටික ලැබෙන්න ගත්තා. ඉතින් පොලිසියට හම්බෙන පළවෙනි සාක්ෂිය තමයි මේ උෂාශ්‍රී කියන එකේනා මරපු ආයුධය. ඒක ඇවිල්ලා ටෝච් ලයිට් එක. දෙවෙනි එක තමයි මේ උෂාශ්‍රීව කපලා තිබ්බ කෑලිවල පොඩි පොඩි තුවාල තිබිලා තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි එක තමයි පොලිසිය හොයාගන්නවා මේක ප්‍රී ප්ලෑන් මර්ඩර්යක්. ඒ කියන්නේ සැලසුම් කරලා කරපු මිනිමරුවක් කියලා. පොලිසිය එහෙම කියන්න හේතුව තමයි පොලිසියට හම්බෙනවා තව සාක්ෂියක්. ඒක තමයි සෝම්නාත්ගේ කාර් එක මේට කලින් AC කරලා තිබිලා නැහැ. ඒත් මේ උෂාශ්‍රී මැරෙන සතියකට ඉස්සෙල්ලා සෝම්නාත් එයාගේ කාර් එක AC කරලා තිනවා. ඉතින් සෝම්නාත් කාර් එක AC කරලා තියෙන්නේ එයාගේ බිරිඳව මරලා අර වගේ කෑලි 300කට කැපුවට පස්සේ එයා කාර් එකෙන් යනකොට කාර් එකෙන් එළියට ඒ පීසස් එකින් එක එළියට දාන්න ඕන කියලා. ඉතින් පොලිසිය මේ සාක්ෂි ඔක්කොම එකතු කරගෙන උසාවියට මේ ඔක්කොම සබ්මිට් කරනවා. මම දැන් කියපු සාක්ෂි 3ට අමතරව තවත් සාක්ෂි 18ක් එක්ක උසාවියට ඉදිරිපත් කරත් උසාවිය තීන්දුව කරනවා සෝම්නාත් තමයි එයාගේ බිරිඳව උෂාශ්‍රීව මරන්න ඇත්තේ කියලා. ඒත් අද වෙනතුරු හොයාගන්න හම්බෙලා නැහැ. උෂාශ්‍රීව මරන්න හේතුව මොටිව් එක මොකද්ද කියලා අද වෙනතුරු හොයාගන්න හම්බෙලා නැහැ. 2013 තමයි මේ කේස් එක ආරම්භ වුණේ. ඒත් මේ කේස් එකට 2020 තමයි හරි නියෝගයක් උසාවියෙන් ලැබුණේ. 2013 දීම සෝම්නාත්ට වයස අවුරුදු 71යි. දැන් 2020 ඒ කියන්නේ සෝම්නාත්ට දැන් වයස අවුරුදු 78යි. ඉතින් මේ අවුරුද්දේ මේ නඩුවට තීන්දුව ලැබෙන හින්දා සෝම්නාත් ජීවිතාන්තය දක්වා හිරගෙට දානවා. ඒත් මං ඉස්සෙල්ලා කිව්වා වගේ සෝම්නාත් ඇයි එයාගේ බිරිඳ මැරුවේ කියලා අද වෙනතු පොලිසියට හොයාගන්න හම්බෙලා නැහැ. ඒත් මේක වෙනුවෙන් තීර දෙකක් කට්ටියක් කියලා දිනවා. අපි බලමු මේ තීර දෙක මොකද්ද කියලා. පළවෙනි තීරය තමයි මං ඉස්සෙල්ලා කිව්වා වගේ සෝම්නාත්ගේ දුවටයි සෝම්නාත්ව අතර තියෙනවා ඉඩම් සඳ ගැටුම් වගේ. ඉතින් මේ ප්‍රශ්නේදී සෝම්නාත්ගේ බිරිඳ ඒ කියන්නේ උෂාශ්‍රී අරන් తీන්නේ එයාගේ දුවගේ පැත්ත. ඉතින් සෝම්නාත්ගේ බිරිඳ ඒ කියන්නේ උෂාශ්‍රීට ඕනලා තියෙනවා එයාගේ දුවගාවට ගිහලා ජීවත් වෙන්න. ඒ කියන්නේ ඩුබායි වලට ගිහලා ජීවත් වෙන්න. ඉතින් මේ කතා බහ තමයි දුරදේ ගිහලා සෝම්නාත් එයාගේ බිරිඳව මරන්න ඇත්තේ කියලා සමහර කට්ටිය කියනවා. ඉතින් දෙවෙනි තීරිය තමයි සෝම්නාත් තිබිලා තියෙන පාස්ට් මැරිඩ් ලයිෆ් එක. ඉතින් මේ කතා බහ ආයෙ ඇවිල්ලා මේ දෙන්න අතර ගැටුම් ඇති වෙලා මේක දුරදේ ගිහලා තමයි සෝම්නාත් එයාගේ බිරිඳව මරන්න ඇත්තේ කියලා මේ තීරිය කතා වෙනවා. ඉතින් මම ඔලන් අන්තිම නානේ සෝම්නාත් ජීවිතාන්ත දක්වා මරණ දඬුවම් දුන්න එක හරිද? ඒ වගේම තමයි මම මේ කීප තීරි දෙකින් මොකක් හරි එකක් ඔයාලා විශ්වාස කරනවද? නැත්තම් ඔයාලන්ට මොකක් හරි තීරියක් තියෙනවද මේ සෝම්නාත් ඇත්තටම එයාගේ බිරිඳව මරන්න හේතුව? ඔයාලන්ට හිතන දේ අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න, ඔයාගේ යාළුවටත් බලන්න මේක ෂෙයා කරන්න. තවත් ඉන්ටරෙස්ටිං මාතෘකාවක් කරන් එනකන් Thank you.